කහකොඩුයි උණු වතුරයි විතරක් පාවිච්චි කරලා විනාඩියක් කැස්ස හොඳ කරගන්න හැටි තමයි අද අපි ඔබව දැනුවත් කරන්න හදන්නේ. මේ වගේ වැදගත් වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරන්න. කුඩා සේනුව ක්ලික් කිරීමෙන් අපි වීඩියෝ දාපු ගමන්ම ඔබට දැනගැනීමට පුළුවන්. මේ පුදුමාකාර ස්වභාවික ක්‍රමය ගැන කතා කරන්න කලින් අපේ රටේ මිනිස්සු කැස්සක් හෙම්බිරිස්සාවක් හැදුනම සාමාන්‍යයෙන් කරන දේවල් ගැන කතා කරලා ඉමු. කවුරුත් එක්ක දන්නේ අත් බෙහෙත් කරනවා නැත්නම් ෆාමසියට කියලා බෙහෙත් ඉල්ලා ගන්නවා. බැරිම තැන තමයි දොස්තර කෙනෙක් හම්බ වෙන්න යන්නේ. ඒත් ගොඩක් වෙලාවට මෙහෙම වෛද්‍ය උපදෙස් නැතිව ගන්න බෙහෙත් වලින් කිසිම ගුණයක් ලැබෙන්නේ නැහැ. විද්‍යාත්මකව තහවුරු වෙලා තියෙන්නේ ඇත්තටම ඒ වගේ ඖෂධීය ගුණය නිසා ලෙඩ අඩු වෙනවා වෙනුවට Taman මොකක් හරි බෙහෙතක් බිව්වා කියලා හිතීම නිසා මේ ලෙඩ යටපත් වීම සිදු වෙන බවයි. ඉතින් ඒ වගේ ඇත්තඵල ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැති දේවල් වලට සල්ලි වියදම් කරන එකේ ඊට වඩා බොහොම අඩු වියදමක් තරලා කිසිම අතුරු ආබාධයක් නැතිව ඇත්තටම කැස්ස හොඳ කරගන්න ඔබත් කැමති ඇති නේද? මේ සඳහා පාවිච්චි කරන්නේ වෛද්‍ය ක්‍රමයන් ගණනාවකම විවිධ රෝගාබාධ සුව කිරීම සඳහා යොදා ගන්නා කහකුඩුයි. ලෝකයේ ඇති ඊටාම ගුණදායක කුළුබඩු වලින් එකක් ලෙස කහනම් දරා තියෙන්නේ එහි ඇති මේ සුවිශේෂත්වය නිසාමයි. කහකුඩු වල නොඑක් ආකාරයේ පෝෂණීය හා ඖෂධීය සංයෝග අන්තර්ගත වෙන නිසා එමගින් ඔබේ සෞඛ්‍ය යහපත්ව පවත්වා ගැනීමට ලැබෙන්නේ පිටිවහලා. විශේෂයෙන්ම කහවල පවතින ගුණ ලෙස ඉදිමීම් සුව කිරීමේ හැකියාව, විස බීජ නාශක හැකියාව හා වෛරස් අඩපණ කිරීමේ හැකියාව දක්වන්න පුළුවන්. මේ නිසා බැක්ටීරියා හෝ වෛරස් ආසාදනයන් මගින් වැළඳෙන කැස්ස හා හෙම්බිරිස්සාව සුව කිරීමට පහසුවෙන්ම කහ යොදා ගන්න පුළුවන්. වෛද්‍ය පරීක්ෂණ වලින් පවා කහ නිසා ශ්වසන පද්ධතියේ ඇතිවන කැස්ස, සෙම හා හතිය වැනි තත්ත්වයන්ට ප්‍රතිකාර කළ හැකි බව තහවුරු වෙමින් පවතිනවා. පුදුමය කියන්නේ මේ සියලු ප්‍රයෝජන ලබා ගත්තත් කහ නිසා කිසිම අතුරු ප්‍රතිඵලයක් ඇති නොවීමයි. ඒ නිසා මෙහි දක්වලා තියෙන ප්‍රතිකර්ම දෙක කිසිම බියකින් තොරව කරලා බලන්න ඔබටත් හැකියාව තියෙනවා. එමගින් ඔබට අලුත් හෝ පැරණි වේලුණු කැස්ස ඉතා ඉක්මනින්ම සුව කරගන්නට හැකියාව ලැබෙනවා. කැස්ස වර්ග දෙකකට ප්‍රතිකර්ම දෙකක් වශයෙන් තමයි අද අපි ඔබට මෙය කියා දෙන්නේ. අලුතින්ම හැදුන කැස්සක් කොහොමද කහ යොදාගෙන සුව කරගන්නේ කියලා දැන් කියන්නයි හදන්නේ. මුලින්ම තෙත කැස්ස කියලා හඳුන්වන්නේ මොකක්ද කියලා දැනගමු. තෙත කැස්ස වෛද්‍ය විද්‍යාවේදී දැක්වෙන්නේ ඇත්තටම අපේ සිරුරට වැඩදායක සංසිද්ධියක් හැටියටයි. මොකද එමගින් පෙනහළු හා ශ්වසන පද්ධතියේ අනෙක් තැන්වල එකතු වී පවතින සෙම ටික ටික ඉවත් වීමට ඉඩ සලසන නිසා මේ කැස්ස නවත්තන්න උත්සාහ කිරීම ඇත්තටම අවශ්‍ය නැහැ. නමුත් එදිනදා ජීවිතයේ කටයුතු වලට සිදුවෙන බාධාව නිසා අපි බෙහෙත් අරගෙන කැස්ස නවත්ත ගන්නවා. ඒත් ඒකෙන් අපේ ඇඟ ඇතුලේ තියෙන සෙම මුලින්ම ඉවත් නොවන නිසා ටික දවසකින් ආයෙත් කැස්ස වැළඳෙන්න පුළුවන්. කොහොම වුණත් මේ ප්‍රතිකාරයෙන් කරන්නේ කැස්ස නිසා සෙම ඉවත් වීම වේගවත් කරලා කැස්ස පවතින කාලය අඩු කිරීමයි. එමගින් සම්පූර්ණව සෙම ඉවත් වීමට බලපෑමක් නොකරන නිසා නැවත කෙටි කාලයකින් කැස්ස ඇතිවීම සිදුවන්නේ නැහැ. සමහරුන්ට මේක ඇහුවම වැඩේ එපා වෙන්නත් පුළුවන්. ඒත් මේ ආයුර්වේදීය පානය මගින් ඔබේ කැස්ස වැඩි කරන්නේ බීලා පැය කිහිපයක් යනතුරු පමණයි. ඒ කාලය තුලදී වැඩියෙන් සෙම ඉවත් වෙන නිසා කැස්ස නැවතීමෙන් පසු වැඩි සුවයක් ලැබෙනවා. ඔබට පහසු වෙලාවල් වලදී කැස්ස වැඩි කරගෙන ඉක්මනින් සෙම ඉවත් කරගෙන වැඩක් ඇති වෙලාවට කහින්න නැතුව ඉන්න මේන් ඉඩක් ලැබෙනවා. උදාහරණයක් විදියට ඔබට පුළුවන් හවස වැඩ ඇරිලාම කැස්ස ටිකක් වැඩි කරගෙන සෙම සේරම ඉවත් කරගෙන ඊළඟ දවසේ වැටේ ගිහිල්ලා හොඳට ඉන්න. ඉතින් මේ පානය හදාගන්න විදිය දැන් අපි බලමු. මේක කිව්ව ගමන්ම ඔබට වැටහෙවි මේ කොතරම් සරල වට්ටෝරුවක්ද කියලා. අවශ්‍ය වන්නේ මෙන්න මේ දේවල්. වියලි ඉඟුරු කුඩු තේ හැඳි භාගයක්, කරාබු නැටි කුඩු තේ හැඳි කාලක්, කුරුඳු කුඩු තේ හැඳි කාලක්, උණු වතුර කෝප්පයක්, කහ කුඩු ස්වල්පයක්. සාදා ගන්න ආකාරය මෙහි දක්වලා තියෙන්නේ අපි බොන සාමාන්‍ය තේ කෝප්පයකට අවශ්‍ය ප්‍රමාණය විතරයි. උණු වතුර කෝප්පයකට මේ සියලු ද්‍රව්‍ය එක් කරගෙන ඉතා හොඳින් දියවනතුරු කලවම් කරන්න. මේක පෙරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. උණුවෙන්ම පානය කරන්න. එමගින් ක්‍රමානුකූල ලෙස කැස්ස වැඩිවීම වගේම සෙම බුරුල් වීමත් සිද්ධ වෙලා පැයකට පමණ පසු කැස්ස සම්පූර්ණයෙන්ම නැවතී ඔබට සුවදායක බවක් දැනේවි. අපි ඊළඟට කියන්නේ ටිකක් කාලයක් ගත වෙලා ඔබට වියලි කැස්ස වගේ ස්වභාවයක් හැදුනොත් ඒ සුව කරගන්නේ කොහොමද කියලා. කොහොම වුණත් වියලි කැස්ස කියන්නේ නම් ඉවත් කර ගන්නම අවශ්‍ය දෙයක්. සාමාන්‍යයෙන් තෙත කැස්ස වැළඳෙන්නේ අපේ ශ්වසන මාර්ගයේ පවතින සෙම ඉවත් කිරීම සඳහායි. නමුත් කැස්ස මගින් නිසි ලෙස සෙම ඉවත් නොවීම නිසා ඒ සෙම ටික වියලී යන්නට ඉඩ තියෙනවා. මෙහෙම වුණාට පස්සේ නිකම්ම කැස්සාට සෙම පිටවීම සිදුවන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි මේ කැස්ස මගින් උගුරේ කෙල ඉවත් වී වියලීමට ලක්වීම නිසා උගුරේ දැවිල්ල හට ගැනීමත් කහින වාරයක් පාසා තව තවත් වැඩියෙන් කැස්ස ඇතිවීමත් සිදු වෙනවා. ඉතින් වියලි කැස්ස හැදුණු අය දවස පුරාම ඉන්නේ හරිම අපහසුවෙන්. වියලි කැස්ස හැදුනම ඔබේ උගුර හා දිව ලේ රසයක් ගන්නවා. කැස්සක් කියන්නේ අපේ ඇඟෙන් විශාල ශක්ති ප්‍රමාණයක් වැය කරන දෙයක්. ඒ නිසා කැස්ස වැඩි වෙනවත් එක්කම අධික තෙහෙට්ටු ගතියයි ඇඟ පණ නැති ගතියකුයි දැනෙන්න පටන් ගන්නවා.
මේ නිසා පියලි කැස්ස නම් තියාගෙන ඉන්න පුළුවන් වුණත් ඇඟට නරකක් මිසක් හොඳක් නම් සිද්ධ වෙන්නේ නැහැ. අපි බලමු කොහොමද මේ කැස්ස නැති කරගන්නේ කියලා. අවශ්‍ය කරන්නේ මෙන්න මේ දේවල්. කහ කුඩු තේ හැඳි 2ක්, ලුණු කුඩු තේ හැඳි භාගයක්, උණු වතුර වීදුරුවක්. සාදා ගන්න මෙන්න මේ විදිහට. මේ සියල්ල උණු වතුරේ හොඳින් දිය කරගන්න. ඊට පස්සේ මුලින්ම මේන් ටිකක් කටට අරගෙන තප්පර 15ක් 20ක් එයින් උගුර හොඳට සෝදා ගන්න. ඊට පස්සේ කෙල ගහලා ඉවත් කරන්න. මේ වැඩේ වීදුරුව අවසන් වෙන තුරුම දිගටම සිදු කරන්න අවශ්‍යයි. මෙසේ කිරීමෙන් ඔබේ වියලි කැස්ස ඉතා ඉක්මනින් දුරු වී සෙම බුරුල් වී ඉතා ඉක්මනින් කැස්ස සමග සෙම ඉවත් වීමට පටන් ගන්නවා. ටික දවසක් සියල්ලම ඉවත් වෙලා ඔබට සුව වේවි. මේ ගැන ඔයාගේ යාළුවන්වත් දැනගන්න මේ වීඩියෝ පිළිබඳ ඔයාගේ යාළුවන්වත් දැනුවත් කරන්න.